Guys, welcome back to my YouTube channel. ඉතින් hi guys, welcome back to my YouTube channel. ඉතින් මං හිතුවා මම කවදාවත් ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකක් කරලා නැති නිසා මගේ YouTube එකට ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකක් දාන්න ඕන කියලා මං ගැන. මොකද කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න මං කවුද කියලා දැනගෙන ඉන්නත් එපා. ඉතින් මම මරිනි සන්ඩ්‍රා ෆර්නැන්ඩෝපුල්ල. මට වයස 22යි. මට තාම 22 ලැබුවා විතර. ඔයාලා මගේ බර්ත්ඩේ වීඩියෝ එක බලන්න. මෙන්න මෙතනින් මං දාන්නම්. ඉතින් මගේ මේ YouTube channel එකෙන් මං ගොඩක් කරන්න හිතාගෙන ඉන්නේ international students related contents. ඒ වගේම මොකද මම මැලේසියාවේ තමයි ස්ටඩි කරන්නේ. මං මෙහෙ මගේ LLB එක කරනවා. ඉතින් ඒකත් එක්ක මේ අවුරුදු දෙකහමාර මං කොහොමද මෙහෙ ගෙවන්නේ, මං මොනවද මුහුණ දීපු ප්‍රශ්න මෙහාට ආපු මුල, ඒ වගේම මං ඒවා කොහොමද ඕවර්කම් කරේ, ඒ වගේම මම TikTok එකේ ගොඩක් ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ලා ගයිඩ් කරලා වීඩියෝස් දානවා. ඉතින් එයාලටත් සෑහෙන ගොඩක් ප්‍රශ්න තියෙනවා. මං හිතුවා මම YouTube එකෙත් මේ කන්ටෙන්ට්ස් කරන්න ඕන. එතකොට එයාලට බලලා එන්න ඉන්න කෙනෙක්ට හරි බලලා හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ හේතු නිසා තමයි මම ගොඩක් දැනට ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් රිලේටඩ් කන්ටෙන්ට්ස් ගැන බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඒ වගේම මගේ ලයිෆ් එකේ වෙන ලස්සන මෙමරීස්, ඒ වගේම ඔය චුටි චුටි ඉම්පෝටන්ට් මොමන්ට්ස් උත් මම හිතන්නේ නම් මේකට දාන්න ඕන. එතකොට මම තව අවුරුදු 10කින් මේක බලද්දී ගොඩක් සතුටු හිතෙයි මම මේවා ස්ටෝර් කරලා තියාගත්ත නිසා. ඉතින් එහෙම තමයි මම මේ YouTube channel එක ඉස්සරහට ගෙනියන්න බලාපොරොත්තු වෙන් ඉන්නේ. මම මේක පටන් ගත්තේ මේ අවුරුද්දේ ජැනුවරි. හැබැයි මම වීඩියෝස් දෙකක් තුනක් තමයි දැම්මේ. මම හරියට වීඩියෝස් දාගෙන ආවේ නෑ හරියට. ඒ කියන්නේ මට වෙලාවක් තිබුණෙත් නැහැ. හැබැයි එක්ස්කියුස් එකක් නෙමෙයිනේ. මං හිතුවා මම මේක සීරියස් අරගෙන මේක කරනවා. මොකද මේක මට තිබ්බ ඩ්‍රීම් එකක්. මට YouTube කරන්න ඕන කියලා මම චූටි කාලේ ඉඳන් හිතාගෙන හිටියා. මං හරි ආසයි කතා කරන්න. ඉතින් කතා කරන්න හොඳ ප්ලැට්ෆෝම් එකක් තමයි YouTube කියන්නේ. ඒ නිසා මම හිතාගෙන ඉන්නවා මේකේ දිගටම වීඩියෝස් දාන්න. ඉතින් ඔයාලට පුළුවන් උදව්වක් විදිහට මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට ඕන කන්ටෙන්ට්ස් මොන හරි තියෙනවා නම් මට කියන්න. එතකොට මං ඒවා කරන්න. ඔය චැලෙන්ජස් වගේ ඒවා නම් කරන්න මට ලොකු අයිඩියා එකක් නෑ. මොකද මං හරියට චැලෙන්ජස් කරන්න දන්නේ නැහැ. හැබැයි ඉස්සරහට තව බලමු මොනවද අපිට කරන්න පුළුවන් කියලා. ඉස්සරහට බලමු මං මොන වගේ වීඩියෝස් අරගෙන එන්නේ කියලා. Thank you guys මේ වීඩියෝ එක thank you ඔයාලට මේ වීඩියෝ එක බලන්න. මං හරි ක්ලම්සි. හැබැයි ගණන් ගන්න එපා. හරි. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. නම් බයි. ඉක්මනට අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. 我给他讲。